ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සියලු දෙනාම Nsd Ideas Tv channel එකට. ඉතින් ඔයාලා හැමෝම දන්නවා මම ඔයාලට හැමදාමත් සොයන් රැකියාව පිළිබඳ විස්තර අරගෙන එනවා. ඒ වගේම 100% විශ්වාස දුරකථන අංක WhatsApp අංක ඔයාලට ලබා දෙනවා. ඒ හරහා ඔයාලට පුළුවන් මේ සොයන් රැකියාව සමග සම්බන්ධ වෙලා දවසට හොඳ ආදායමක් උපයා ගන්න. ඒ විතරක් නෙමෙයි මෙතෙක් මම කරලා තියෙන වීඩියෝ රාශියක් තියෙනවා. ඒ වගේම මේ සොයන් රැකියාව මේ වෙනකොට කරගෙන යන අයත් ඉන්නවා. ඒ නිසා මේ පිළිබඳව විස්තර සියල්ලක් දැන ගැනීම සඳහා ඔයා කරන්න ඕනේ මගේ වීඩියෝ channel එක subscribe කරලා තියාගන්න. bell icon එක click කරලා තියාගත්තොත් මේ වගේ වීඩියෝ රාශියක් දිනපතා නරඹන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි ඔයාට මං අදාරගෙන ආව සොයන් රැකියාව හඳුන්කූරු සම්බන්ධ සොයන් රැකියාව මේ දිනවල ගොඩාක් අය ලොකු උනන්දුවක් දක්වන ඒ වගේම කවදාවත් නැති වෙන්නේ නැති සොයන් රැකියාවක් තමයි මේ හඳුන්කූරු සම්බන්ධ සොයන් රැකියාව. ඉතින් මේකෙදි ඔයාලට විශාල මහන්සියක් වෙන්න දෙයක් නැහැ. හඳුන්කූරු හොයාගෙන යන්න ඕනේ නැහැ. හඳුන්කූරු නිෂ්පාදනය කරන්න ඕනෙත් නැහැ. ඔයාලට තියෙන නිවසට වෙලා ඉඳගෙන හඳුන්කූරු ටික නිවසටම ගෙනල්ලා දුන්නට පස්සේ ඒක පැකට් කරලා අයිතිකරුවන්ට ලබා දෙන එක. ඒ කියන්නේ ආයතනය මගින් හඳුන්කූරු පෙට්ටි මිලදී ගන්නවා. ඔයාට අවශ්‍ය කරන හඳුන්කූරු ටික පෙට්ටි කවර මේ සියල්ල ඔයාගේ නිවසටම ගෙනල්ලා දෙනවා. ඩිලිවරි ගාස්තුවක් කියලා එහෙම කිසිම දෙයක් අය කරන්නේ නැහැ. ඔයාට හඳුන්කූරු ටික පැකට් කිරීමට එක පැකට්ටුවකට රුපියල් 2 ගානේ ලැබෙනවා. ඒ කියන්නේ දවසකට පැකට් ඔයාට පුළුවන් වුණොත් 1000ක් හදා ගන්න රුපියල් 2000ක් ඔයා නිකම්ම නිවසට වෙලා ඉන්න එක රුපියල් 2000ක් උපය ගන්න සොයන් රැකියාවක ඔයා නිරත වෙලා ඉවරයි. ඉතින් ඒ නිසා ටිකක් කල්පනා කරලා බලන්න. අපි දැන් මේ ආර්ථිකයත් එක්ක ලොකු සටනක තමයි ඉන්නේ. රැකියාවක් කරත් අපිට හරි අපහසුයි ජීවිතේ පවත්වාගෙන යන්න. ආර්ථිකය හැමෝගෙම මේ වෙද්දි පහත වැටිලා තියෙන්නේ. ඒ නිසා නිවසේ වැඩ කටයුතු කරන අතරතුරේ ඒ වගේම පොඩි බබාලා ඉන්න අම්මලාට මේ රැකියාවක් කරලා නිදහසේ අවසරුව ගත කරන ඕනෑම කෙනෙකුට මේ වගේ දෙයක් කරලා මුදලක් උපය ගන්න පුළුවන්. මම මේ දෙන ටෙලිෆෝන් අංකය WhatsApp අංකයක්. ඔයාලට තියෙන WhatsApp message එකක් දාන්න හරි WhatsApp call එකක් ගන්න හරි ඒ විදිහට ඔයාලට පුළුවන් මේ ආයතනය එක්ක සම්බන්ධ වෙලා ඕනෑම ප්‍රමාණයක් අමුද්‍රව්‍ය නිවසට ගෙන්නගෙන මේ ටික පැකට් කරලා දීලා ඔයාලට මුදලක් උපයා ගන්න. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ WhatsApp අංකයක් තමයි තියෙන්නේ ආයතනයෙන් ලබා දීලා අංකය ලියා ගන්න 071 72 43 976. මං ආයෙ පාරක් කියන්නම් 071 72 43 976. ඉතින් මේකට සාමාන්‍ය විදිහට දුරකථන ඇමතුම් ගන්න යන්න එපා. WhatsApp message එකක් තියන්න. එහෙම නැත්නම් WhatsApp call එකක් අරගෙන ඔයාට අවශ්‍ය කරන සියලුම තොරතුරු ලබාගෙන මේ ආයතනය හා සම්බන්ධ වෙලා හොඳ සොයන් රැකියාවක් ආරම්භ කරගෙන තමන්ගේ ආර්ථිකය ශක්තිමත් කරගන්න කියලා මං ඉල්ලීමක් කරනවා. ඒ වගේම නැවතත් හෙට දිනෙත් වීඩියෝ එකකින් මුණ ගැසෙන තුරු ඔයාලා සියලු දෙනාටම තෙරුවන් සරණයි කියමින් මම නවතිනවා. හැමෝම මතක් කරලා මගේ වීඩියෝ channel එක subscribe කරලා තියාගන්න.